දැක්කහම බය හිතෙන්නේ නැද්ද? ඇඟ හිරි වැටිලා යන්නේ නැද්ද බල්ලෙක් දැක්කහම? කුණු වෙලා පණුව ගහලා කකුල අද්ද අද්ද යනවා, පොළු පාරවල් විතරයි හම්බ වෙන්නේ. ඔබගේ ඇඟ හිරි වැටිලා යන්නේ නැද්ද? පින්වතුනි, ඔය මිනිස්සෙක් නේ. බලන්නකො ඒක කරගත්තේ අපරාධේ. ඔය මිනිස්සෙක් නේ ඔය බල්ල වෙලා අද පණුව ගගහ යන්නේ. ඔබ පාරේ ඇවිදගෙන යනකොට තුම්මන් හන්දියක් ගානේ දැක්කේ නැද්ද පෙරේත තටු තියලා තියෙනවා. පින්වතුනි, ඔය කවුරු හරි අම්මෙක් තාත්තෙක්ව නේද ඔය අල්ලලා බෝතලයකට දාලා මහ මුහුදේ ගිහින් දැම්මේ. අම්මෙක් තාත්තෙක් ඔබ වගේම ඔබ වගේමයි ඔය කටයුතු කරගෙන ගියේ. එහෙනම් ඔබට ඕවා දකින්නකොට ඇඟ හිරි වැටිලා යන්න එපා. ඔබට මොලයක් බුද්ධියක් තියෙනවා නම් ඔබට තේරෙන්න එපා හත් දෙයියනේ මටත් මේ ටික වුණ වුණොත් මොකද්ද මං කරන්නේ? ඔය බෝතලයක් ඇතුළට යන පෙරේතෙක් පින්වතුනි, මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙනකොට තමයි ඔතනින් මිදෙන්නේ.